තියන්න ඕනේ මේ තියන ඔක බිබින් තියනදල කියනවා. ඩොක්ටර් නැති එකට නෑ නොකිය මොකද්ද කියන්නේ? ජය වේවා කියනද බහුතරයේ කියනද? මට හිතෙන්නේ බං නීලෝ මිනිහා අහිංස මිස්ටර් ට්‍රයි. මගේ හිතේ තියෙන දේවල් දෙවට ලීසින් ගෙස් කරගන්න බැරි වෙයි. අනිත් එක දේවේ ගැන වද වෙන්නත් එපා. පුළුවන් හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා අහිංස. මොකද්ද? සුරජ් කැමති නෑනේ මේ වගේ වැඩකට. එයා කැමති මේ බර වැඩ කරන්න. ඒ මොඩේ හොමම. සරි. නෑ මම මොකක් කියන්නේ. අම්මා යුබ වත් කටක් කරනවා වගේ රහන ඇස කඩේ කැම්. හරි හරි හරි. සුරජ් ගිල කැම කන්නකෝ එන. අහසේ තනමු අහස් මාලිකා.